අයිබෝවන් සුබ දවසක් ඔයාලට. අද මේ වීඩියෝ එකෙන් මම ලස්සන බැලුම් සායක් මහන විදිය කියලා දෙන්නම්. ඇත්තට මේ බැලුම් සාය මේ පාටි ෆ්‍රොක්ස් වලට එහෙම වගේ මහන්න පුළුවන් ලස්සන සායක්. මම අද කියලා දෙන්නේ මේ විස්කොස් රෙද් එකකින්. මේකට මම අඟල් 60 පළල රෙද්දක් කරන් තියෙන්නේ. අඟල් 60 පළල විස්කොස් රෙද්දක් මේක මහන්න ඉස්සලා හොදලා අයන් කරලා එහෙම ගන්න ඕනේ. මේ සාය උස මං අඟල් 25ක් කරන් තියෙනවා. එතකොට ඒට අමතරව මේ ලයිනින් එකක් ඕන වෙනවා. මේක ලයිනින් එක ගන්නකොට සායේ උස අඟල් 25 නේ ගත්තේ. ඊට වඩා අඟල් 25 නෙමෙයි අඟල් 5ක් විතර අඩුවෙන් ගන්න ඕන සායේ මේ ලයිනින් එකේ උස. ඊට අමතරව මේ විදිහට මේ අඟල් 4ක විතර මේ බෙල්ට් එකක් ඕන වෙනවා සාය උඩට අල්ලන්න. ඒකත් මේ ලයිනින් එකේ පළලට ගත්තා නම් ඇති. සාය පළලට ගන්න ඕනේ නැහැ. මේ ලයින් එකේ පළලට ඒකත් ගන්න ඕනේ. එතකොට ඉන අඟල් 25යි නම් එතකොට ඉලාස්ටික් කෑල්ල අඟල් 20ක් විතර කපා ගත්තා නම් ඇති. ඒ කියන්නේ ඉනේ පළලට වඩා ඉනේ වට ප්‍රමාණයට වඩා අඟල් 3-4ක් අඩුවෙන් ඉලාස්ටික් කෑල්ල කපා ගන්න ඕනේ. අපි මේක තව එකක් මේක මහන්නත් මේ හරිම ලේසි. මේ පොඩි දෙයයි තියෙන්නේ. මේ සාය උඩයි යටයි දෙපැත්ත මෙහෙම රැලි කරන්න ඕනේ. මෙහෙම රැලි කරලා මේ නූල් අදින මැස්මේ රැලි කරලා ඒක අල්ලනවා මේ ලයිනින් එකට. යටපැත්ත ඉස්සලා මේ අල්ලලා ඊට පස්සේ මේ උඩ පැත්තට අල්ලනවා. ඊට පස්සේ මේක මේ බෙල්ට් එකට අල්ලලා බෙල්ට් එක ඇතුළට මේ ඉලාස්ටික් එක පාස් කරන්න විතරයි තියෙන්නේ. මහන්න හරිම ලේසි. මහ වෙලාවක් යන්නෙත් නෑ. අපි බලමු මේක කොහොමද කරන්න කියලා. රෙද්ද මුලින්ම නූල් අදින මැස්මෙන් මේ රැලි කරගෙන ඉන්න ඕනේ. උඩ පැත්තයි යට පැත්තයි දෙපැත්තම. දැන් මේකේ අර නූල් අදින මැස්මෙන් රැලි කරගත්තා. මේක දැන් ගානට අර ලයිනින් එකේ ගානට මේ රැලි හදා ගන්න ඕනේ. දැන් මම මේ විදිහට මේකේ රැලි ටික ලයිනින් එකට මේ විදිහට අල්පින්දි කරලා සවි කරගත්තා. මේක තියෙන්න ඕනේ මේ විදිහට. මේ විදිහට මේව කරලා මේ මැහුමක් ගහන්න ඕනේ මේ දිගටම. ඊට පස්සේ අනිත් පැත්ත හරවලා මේ විදිහට මෙහෙම හරවලා උඩ පැත්ත රැලි කරලා ලයිනින් එකට උඩින් අල්ල ගන්න ඕනේ. මේක දැන් මේ ලයිනින් එක මේ විදිහට සාය යට පැත්තට මේ විදිහට අල්ලගත්තා. මේ විදිහට එන්නේ. මේක මේ විදිහට හරවලා ගන්න ඕනේ. ඊට පස්සේ මේකේ අර මුලින් කරපු විදිහටම මේ ඉන පැත්තත් මේ විදිහට මේ රැලි කරලා ගන්නට ලයිනින් එකට මේ අල්පින්දි ගහලා අල්ලගෙන මම ගහනවා. මේකේ මේ ලයිනින් කෑලි දෙක අතහැරලා හොඳ පිට පැත්ත එකට හිටින්න දාවාටි පැත්තෙන් මෙහෙම මේ සායේ අග සයිඩ් එක මහගෙන යනවා. එක මුට්ටුවේ තියෙන්නේ ඒක ඇතුළට එළියට පේන්නේ නැති වෙන්න උඩට මහන්න පුළුවන්. දැන් අර ඉස්සෙල්ලා මේ හොඳ පිට එකට තියලා සායි කොන් දෙක මේ විදිහට මේ මහගෙන ගියානේ. දිගටම මැහුවා.
දැන් එළියෙන් මෙහෙම මුට්ටුවක් පේන්නේ නැහැ. කියන්නේ මම මේ විදිහට එළියට පේන්නේ නැහැ. මේ විදිහ තමයි පේන්නේ. දැන් මේ අර අල්පෙටි ගහගත්තා වගේ දැන් මේක වටේට මේ විදිහට මහ ගන්න ඕනේ. ලයින් එක සායට සවි කරගන්න. මෙතන මේ මුට්ටු දෙක මෙහෙම එකට තියලා මුට්ටු දෙක මේ විදිහට එකට තියලා මහගෙන යන්න ඕනේ. සායේ මේ විදිහට මේ උඩ ඉන පැත්තත් මේ විදිහට ලයින් එකට අල්ලලා මහගත්තා. දැන් යට පැත්ත තියෙන්නේ මේ විදිහට. මෙහෙම බලපුවහම මේ වගේ තියෙන්නේ බැලුන් එකක් වගේ. ඊට පස්සේ දැන් මේකට තියෙන්නේ බෙල්ට් එක අල්ල ගන්න ඕනේ. ඊට මුට්ටු කරලා ඊට පස්සේ ඒක මේකට අල්ල ගන්න ඕනේ. අන්තිමේදී අර ඉලාස්ටික් එක මේක අස්සෙන් පාස් කරගන්න තමයි තියෙන්නේ. මුට්ටුව ස්කර්ට් එකේ මේ මුට්ටුවට තියලා මහගෙන යන්න ඕනේ. හොඳ පැත්ත මෙහෙම එකට තියලා මම මහගෙන යනවා. දැන් සාය මේ වගේ බෙල්ට් එක අල්ලගත්තා. දැන් බෙල්ට් එක මේක ආපහු සැරයක් මෙහෙම නමලා දෙපාරක් නමලා මේක අඟල් දෙකක් විතර හිටින්න මේ විදිහට මහගෙන යන්න ඕනේ. මේ විදිහට අයන් කරලා ගත්තාම බෙල්ට් එක මහ ගන්න ලේසි වෙනවා. නිසා මම අයන් කරලා ගත්තා. ඉලාස්ටික් එක දැන් බෙල්ට් එකට පාස් කර ගන්න ඕනේ. මේ ඉඩක් තිබ්බනේ එතන. ස්කර්ට් එක නැහුවාම දැන් මේ වගේ තමයි තියෙන්නේ. අතුලෙන් මේ වගේ බැලුන් එකක් වගේ. වීඩියෝ එක හොඳයි කියලා හිතෙනවා නම් ලයික් එකක් දාන්න, කමෙන්ට් කරන්න ඔයාලගේ අදහස්. ඒ වගේම මේ channel එකට subscribe කරලා නැත්නම් subscribe කරන්න කියලා ආරාධනා කරනවා.
මේ වගේ තවත් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්න සුබ දවසක් ඔයාලා හැමෝටම.